හෙලෝ ඉතින් කොහොමද ඔයාලට අද ජර්නි විත් ෂා channel එකට ඕගොල්ලෝ ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකකින් අරගෙන ආවේ මගේ පුතාගේ බර්ත්ඩේ එකට මම හදපු කේක් එක කොහොමද මම හැදුවේ කියන එක. ඉතින් මේ පාර ටිකක් වෙනස් විදිහේ තීම් එකක් මම කරන්න කියලා හිතුවා. මොකද එයා ගොඩක් ආසයි ඕල් මැක්ඩොනල්ඩ් තීම් එකට. ඉතින් ඒ හින්දා ඕල් මැක්ඩොනල්ඩ් තීම් එකට ගැලපෙන විදිහට ෆාම් එකක් විදිහට තමයි කේක් එක මම හැදුවේ. ඉතින් මම මේ මුලින්ම බාන් එක හදන්නේ. ඔගුලන්ට මේ විදිහේ ස්ට්‍රක්චර් එකක් ඇඳගෙන කපාගෙන ඊට පස්සේ මම ඒක ෆොන්ඩන්ට් වලින් කවර් කරා. මොකද එතකොට අර ටිකක් ස්ටේබල් මේක මම ඊට පස්සේ කේක් එකේ කෙලින් රඳවන්න බලාපොරොත්තු වෙන හින්දා මේ විදිහට මම කාඩ්බෝඩ් එකක් අරගෙන සාමාන්‍යයෙන් ඝනකමක් තියෙන එකක් ඇති ලොකුවට බර එකක් වෙන්න ඕනේ නැහැ. මම ඊට පස්සේ අර ලී එක නැත්තම් වුඩ් ලුක් එක එන්න ඒ විදිහට මේකේ ටූල් එකකින් ඇඳ ගන්නවා වයිර් ටික. ඊට පස්සේ මම මේ ඉස්සරහා බාන් එකේ ඉස්සරහා දොර විදිහට තමයි හදන්නේ. ඉතින් පොඩි හීනියට ඕගොල්ලන්ට පුළුවන් ෆොන්ඩන්ට් වලින් සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් ඒ වගේ මහතට ඉරි කීපයක් කපාගෙන ඊට පස්සේ බාන් එකේ දොර විදිහට මේ වගේ මම පෙන්නනවා වගේ ඕගොල්ලන්ට අලව ගන්න පුළුවන්. මෙතනදි මම කරන්නේ බාන් එකේ ඉස්සරහා තියෙන පොඩි වින්ඩෝ එකක් හදනවා. ඒකට මම නොසල් එකකින්ම රවුමක් කපාගෙන ඊට පස්සේ එතනේ තියෙන රතු පාට එක අයින් කරලා එතනට කළු පාටින් ෆොන්ඩන්ට් ටිකක් ඇඩ් කරගන්නවා. ඇඩ් කරලා ඒක ටිකක් හොඳට තද කරාම මේ රවුම විදිහට මේකෙනවා. ඊට පස්සේ මම මේ වින්ඩෝ එකටත් ජනෙලයට කවර්ස් තියෙන්න ඕනේ. ඉතින් ඒ හින්දා ජනෙල් පියන් දෙකක් විදිහට අර නොසල් එකකින්ම රවුමක් කපාගෙන ඊට පස්සේ ඒක දෙකට බෙදලා ඒ විදිහට ජනෙල් පියන් දෙක හදා ගන්නවා. මෙතනදි මම කරන්නේ බාන් එකේ වටේ කවර් එක නැත්තම් වහලේ තමයි මේකේ සුදු පාටින් ලකුණු කරන්නේ. ඊට පස්සේ ඒකත් මම හදා ගන්නවා. දැන් මම හදන්නේ ෆාම නැත්තම් මම මේකෙන් ඇත්තටම මගේ පුතා වාඩි වෙලා ඉන්නවා වගේ ෆීලිං එකක් දෙන්න තමයි මේ පොඩි බෝයි කෙනෙක්ව හදන්න පටන් ගත්තා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ෆොන්ඩන්ට් එකේ නිකන් සොසේජස් එකක් වගේ හදලා ඊට පස්සේ ඒක ඕර ඇන්ගල් එක විදිහට ඉතින් මේක තමයි මගේ කේක් එකේ ස්ට්‍රක්චර් එකේ උස. ඉතින් මම ඒක උඩ තියලාම මේ විදිහට මෙතන මේ ස්ට්‍රක්චර් එකට ගැලපෙන විදිහට පොඩි බෝයි කෙනෙක් හදාගත්තා. මෙතනදී මම හැම එකම ටූත් පික් එකකින් නැත්තම් පොඩි ස්ටික් එකකින් රඳවනවා. මොකද ෆොන්ඩන්ට් එක වේලුණාට පස්සේ සමහර වෙලාවට පුපුරන්න, කැඩෙන්න, වැටෙන්න බලනවා. ඒ හින්දා හැම එකක්ම ඔගොල්ලෝ මතක තියාගෙන පොඩි ස්ටික් එකකින් රඳවන්න. මේ හැම වෙලාවෙම මම පාවිච්චි කරන්නේ එඩිබල් ග්ලූ. සූට් එකේ පටිය විදිහට පොඩියට හදා ගන්නවා. ඒ වගේම අත් දෙක ඔයගොල්ලන්ට කැමති විදිහට කැමති පාටකින් පොඩියට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මේ ඔයගොල්ලන්ට පේන්නේ මම කොහොමද මූණ හදන්නේ කියලා. පොඩියට ෆොන්ඩන්ට් වලින්ම බෝලයක් හදලා ඉවරලා ඊට පස්සේ මම ඒ ටූල් එකෙන්ම S2යි කටයි මාක් කරනවා. දැන් මම මෙතන කරන්නේ එයාගේ ෂූස් දෙක හදන එක. ඉතින් පොඩියට දුඹුරු පාට ෆොන්ඩන්ට් ටිකක් අරගෙන අපිට පුළුවන් මේව ඇත්තටම අතින්ම අපේ ෂේප් එක හදා ගන්න. මොකද බොරුවට ආපහු මේවට වෙන වෙනම කටර්ස් ගන්න එක තේරුම් නැහැ. ඊට පස්සේ කොණ්ඩේ විදිහට මම පොඩි කළු පාට බ්ලැක් ෆොන්ඩන්ට් ටිකක් අරගෙන ඒක හිමීට කොණ්ඩේ පිටිපස්සට අලවනවා. මොකද මම උඩට හැට් එකක් දාන්න බලාපොරොත්තු වෙන හින්දා ගොඩක් ලොකුවට උසට උඩට කොණ්ඩේ දාන්නේ නැහැ. දැන් ඕගොල්ලන්ට පේනවා ඇති මම හැට් එක ඒ අර කොණ්ඩේ හදපු විදිහටම පොඩියට ෆොන්ඩන්ට් එකක් අරගෙන ඒක හොඳට තුනී කරලා ඊට පස්සේ තිබ්බා. ඒක උඩින් තව හැට් එක ටිකක් අර අපි දන්නවා ෆාමින් වලට දාන්නේ සාමාන්‍යයෙන් කැප් එකක් වගේ නෙවෙයි. ඒ විදිහේ හැට් එකක් තමයි මම මෙතනදී හදාගන්නේ.
ඊට පස්සේ මම ෆාම් එකේ ඉන්න ඇනිමල්ස්ලා තමයි හදන්න පටන් ගන්න. ඉතින් මම මෙතන අලු පාට අරගෙන එකකින් කකුල් 4ක් හදාගත්තා. ඕගොල්ලෝ දන්නවා පොඩියට අපිට පුළුවන් පොඩි කකුල් 4ක් හදාගෙන ඒ හතරටම මම ටූත් පික්ස් ගහලා තියෙන්නේ. ඊට පස්සේ සුදු පාට බෝලයක් අරගෙන බෝලේ කකුල් 4 උඩට තියලා නොසල් එකෙන් පොඩ්ඩක් අර පුළුන් වගේ එන්න ඕන හින්දා මේ මෙතන මං හදන්නේ ෂීප් කෙනෙක්. එයාගේ පොඩ්ඩක් ටච් එකක් දුන්නා. ඊට පස්සේ අලු පාටින් මූණ තියලා ඊට පස්සේ S2යි අර විදිහටම බබාගේ හැදුවා වගේම S2යි ඊට පස්සේ එයාගේ ඔළුව උඩටත් මම පොඩි සුදු පාට කෑල්ලක් තියලා අර බූල් එක උඩටත් එන විදිහට පෙන්වන්න හැදුවා. ඊට පස්සේ මම හෝස් කෙනෙක් හදන්නේ. ඉතින් හෝස් කෙනාගෙත් අර විදිහටම කකුල් 4 වෙනම හදලා ඇඟ වෙනම හදලා ඔළුව වෙනම හදනවා. මොකද මේ කිසි එකක් මම දැන් එකතු කරන්නේ නැහැ. හේතුව තමයි ෆොන්ඩන්ට් සාමාන්‍ය දවසක් විතර තිබ්බහම හොඳට හයි වෙනවා. හයි වුණාම අපිට ටූත් පික් වලින් මේ පාර්ට්ස් ටික එකතු කරන්න පුළුවන්. නැත්තම් දැම්ම එකතු කරොත් මේවා කැඩෙන්න බලනවා. ඒ හින්දා ඔළුව වෙනම හදලා ඊට පස්සේ මේ තුන බොඩි එකයි කකුල් දෙකයි ඔළුවයි වෙනම පහුවෙන්දර තමයි මම ෆික්ස් කරලා එකතු වෙලා සතාව හදන්නේ. ඉතින් බාන්න එක නැත්තම් ෆාම් එකක තියෙන අනිවාර්ය දෙයක්නේ පිදුරු කියන්නේ. ඉතින් පිදුරු තමයි ඒ හැදුවේ මම. ඒකෙදි පොඩියට කහ පාට එකක් අරගෙන අර මම ඉස්සෙල්ලා බාන්න එකේ ඉරියැන්දා වගේ මිරියැන්දා. ඊට පස්සේ දැන් හදන්නේ ෆාම් එකේ ඉන්න පිග් කෙනෙක්. මම ඇත්තටම මෙතන එක සතා ගානේ තමයි හැදුවේ. ලොකුවට සත්තු පුරව ගත්තේ නැහැ. සමහර අය ඉතින් වෙලා තියෙනවා නම් කැමති නම් ගොඩක් සත්තු හදන්න පුළුවන්. නමුත් මම ප්‍රිෆර් කරා එක සතෙක් එක ජාතියකින් හදනවා කියලා. ඉතින් මෙතනදී මම පිග් වාඩි වෙලා ඉන්න හදන හින්දා එයාගේ කකුල් වෙනම හදන්නේ. අත් දෙකයි බොඩි එකයි ෆේස් එකයි ওই ටික විතරයි මෙතනදී හැදුවේ. ඉතින් ඔයගොල්ලන්ට බලාගෙන ඉන්නකොට තේරෙයි හරිම ලේසි පොඩි අපි අතේ හුරුවෙන් තමයි හදන්න ඕනේ. වෙනම කටර්ස් අවශ්‍ය වෙන්නේ නැහැ මේ වගේ තීම් එකකට අපි වැඩක් කරද්දී. මෙතන මම හදන්නේ කුකුලෙක්. ඉතින් කුකුලාගේ වරලට නැත්තම් පිටිපස්සේ එන පිහාටුව තමයි මේ ලොකුවට හදන්නේ. ඊට පස්සේ අතින්ම කුකුලා එතකොට මේ වගේ ඩකීස්ලා ටිකක් හදාගත්තා. දැන් මම කුකුලට කරමල එතකොට එයාගේ හොට ඒ ටික තමයි මේ දැන් එකතු කරන්නේ. ඉතින් මේ දැන් ඔයගොල්ලන්ට පේන්නේ මම ෆයිනල් හදපු සත්තු ටික. මේ ටික තමයි මම කේක් එකට එකතු කරන්නේ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ මම ලොකුවට සත්තු ගොඩක් පුරවන්නේ නැහැ. එතකොට කේක් එක අර ඕවර් ක්‍රවුඩ් වෙන්න බලනවා. ඊට පස්සේ මම මේ විදිහට හැමෝම කරන්නේ සාමාන්‍යයෙන් එකක් උඩ එකක් නැත්තම් තනි කේක් එකක්. ඉතින් වෙනසකටත් එක සයිසස් දෙකක කේක් එකක් එක ළඟ තියලා පාලමකින් කේක් දෙක එකතු කරලා තමයි හදන්න යන්නේ. ඉතින් එකක් වතුර විදිහට වතුර පාටට හදලා ඒක උඩින් තනකොළ දාලා අනිත් එක තනකොළ විදිහට පාටට හදලා උඩින් මඩි පඩල එකක් දැම්මා. ඉතින් දැන් මේ මම හදන්නේ මඩ් නැත්තම් මඩ තියෙන ඒවර වැටිලා තියෙනවා වැක්කිරිලා තියෙනවා වගේ පොඩියට වතුර බින්දු වගේ එන විදිහට අතින් හදලා ඒ හැම එකක්ම මේ කේක් එකේ හයි කරනවා. ඉතින් මම මෙතන කේක්ස් දෙකක් තිබ්බට මේ දැන් ওই මඩ් එක තියෙන කේක් එක විතරයි කේක්. අනිත් එක සම්පූර්ණයෙන්ම රිජිෆෝම් කේක් එකක්. මොකද එච්චර කේක් ඇත්තටම වැඩක් වෙන්නේ නැති හින්දා. ඊට පස්සේ තනකොළ ලුක් එක වගේ ගන්න ඕන හින්දා මම කරන්නේ ෆොන්ඩන්ට් වලින් රවුමක් තියලා ඒක අර ඉස්සෙල්ලා ගත්ත සේම් ටූල් එකකින්ම තමයි අරගෙන පොඩ්ඩක් තනකොළ වගේ හැදුවා. ඊට පස්සේ මෙතන මේ වැට දාන්න. ඉතින් වැටත් අපිට පුළුවන් සුදු පාටින් කපා ගන්න. ඔයගොල්ලෝ දැකලා තියෙනවා
පොඩියට හීනියට කපලා අයිනෙන් ත්‍රිකෝණය වගේ කපලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම ගස් ටිකකුත් ඇඩ් කරා. එකම පාට ෆොන්ඩන්ට් එකකින්ම තමයි වගේම දැන් මම මේ පොන්ඩ් එකක් තමයි හදන්නේ. එතන කොළ පාට කෑල්ල අයින් කරලා එතනට මම නිල් පාට කෑල්ලක් ෆික්ස් කරා. ෆික්ස් කරලා එතනට තමයි මම බලාපොරොත්තු වෙන්නේ ඩකීස්ලා ටික දාන්න. ඊට පස්සේ ඇපල්ස් හයි කරන්න ඕනේ හින්දා මම ඒකට රතු පාටට පොඩියට බෝල හදලා ඇඩ් කරා. දැන් මම ෆයිනල් ටච් අප් එක දෙන්න යන්නේ. අර පිදුරු ටික මෙතන කෝණයකට තිබ්බා. ඊට පස්සේ තනකොළ ඇඩ් කරනවා. ඩකීස්ලා ටික මේ හැම දෙයක්ම මම එඩිබල් ග්ලූ වලින් ඇලෙව්වේ. හදිස්සියවත් කවුරු හරි බබෙක් කෑවොත් එහෙම මේක මේක පොඩි කෑල්ලක් හරි ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඔක්කොම එඩිබල් ග්ලූ වලින් එඩිබල් දේවල් වලින් හදලා තියෙන හින්දා ඊට පස්සේ මම පාලමක් වගේ ඇඩ් කරා. ඊට පස්සේ බබාව නැත්තම් ෆාමව තිබ්බා. ඊට පස්සේ ෂීප් කෙනෙක් තිබ්බා. මම අර කිව්වා වගේ බාන් එක පිටිපස්සෙන් හරියටම ෆාමගේ පිටිපස්සෙන් බාන් එක හයි කරා. හයි කළා දැන් මේ මම ෆයිනල් ටච් අප් ටික කරන්නේ. ඉතින් තනකොළ මම පාට දෙකකින් දැම්මා. තදකොළ පාට වලිනුයි ලාකොළ පාට වලිනුයි. ඉතින් පිටිපස්සත් මම පොඩ්ඩක් ඩෙකොරේට් කරා. හදිස්සියවත් කවුරු හරි පිටිපස්සෙන් බැලුවොත් එහෙම අපි හැම වෙලාවෙම කේක් එකක් හදද්දි මතක තියාගන්න ඕනේ ඒ කේක් එකේ වටේම ඒ විදිහට එකම විදිහට සමබරව හදන්න. ඉතින් මේ විදිහට තමයි ෆයිනල් ලුක් එකේ ඉන්නේ. තාරාව ටිකක්, එතකොට හෝස් කෙනෙක්, කුකුලෙක්, එතකොට පික් කෙනෙක්, ෆාම කෙනෙක්, ෂීප් කෙනෙක්. ওই විදිහට තමයි ඕල් මැක්ඩොනල්ඩ් තීම් එකට අදාළ විදිහට මම කේක් එක හැදුවේ. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකත් එන්ජොයි කරන්න ඇති කියලා. මේ වගේ තව වීඩියෝ බලන්න මගේ channel එක subscribe කරන්න, කමෙන්ට් එකක් දාන්න මොකද හිතුනේ කියලා. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.